සෙල් ඉන් ශ්‍රී ලංකා YouTube channel එකට අදත් ඔයගොල්ලෝ ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. ඔයා අතේ තියෙන මුදලට පොඩි නිවසක් ඉඩමක් හොයන කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාටයි ගෙනල්ලා තියෙන්නේ. මේකේ ඉඩම ගැන අපි මුලින්ම කතා කරොත් ඉඩම පර්චේස් 15 කර ප්‍රමාණයක් තියෙනවා සහ සින්නක්කර ඔප්පු. මේකේ නිවස ගැන කතා කරොත් නිවසේ කාමර දෙකක් තියෙනවා. ඒ වගේම සාලය, කෑම කාමරය සහ කුස්සිය තියෙනවා. එතකොට මේ නිවසට විදුලි අරගෙන තියෙනවා සහ පිරිසුදු ලින් ජලය තමයි තියෙන්නේ. එතකොට මේක කොහෙද තියෙන්නේ කියලා අපි බැලුවොත් මේක තියෙන්නේ මීරිගම කළුවක්ගල කියන ප්‍රදේශයේ තමයි තියෙන්නේ. මීරිගම දිවුලපිටිය ප්‍රධාන පාට කිලෝමීටර් 2.5. ඒ වගේම දිවුලපිටිය නගරයටම කිලෝමීටර් 5ක පමණ දුරක් තමයි මේ නිවසේ ඉඳන් තියෙන්නේ. ඉතින් මේකේ මිල කිව්වොත් මිල ලක්ෂ 40ක් කියලායි කියන්නේ. අපි පහතින් ටෙලිෆෝන් නම්බරේ දාලා තියෙනවා. ඔයාලට කතා කරලා වැඩිදුර විස්තර අවශ්‍ය නම් දැනගන්න පුළුවන් සහ වැඩිදුර ෆොටෝස් අවශ්‍ය නම් ඔයාලට ඉල්ලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් කතා කරලා බලන්න ඔයාගේ අතේ තියෙන මුදලට සරිලන නිවසක් නම් මේක. ඔයාට කතා කරලා වැඩිදුර විස්තර දැනගෙන ඔයාට මේ නිවස මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. අපි අලුත්ම වීඩියෝ එකකින් හමු වෙමු.